සානක කෙහෙල් ගෙනාවේ. කවුද යකෝ උඹට කෙහෙල් ගේන්න කිව්වේ? හසන්ත යනේ කිව්වේ. මම හසන්තට කිව්වේ ඌට කෙහෙල් ගේන්න උඹට කැවිලි ගේන්න කියලානේ. යකෝ උඹලා ගෙදර තියෙන සීනි කෙහෙල්නේ. ඔව් හැබැයි. ඔව් හැබැයි. මෙහෙම උත්සව වලට කවුද බලලා සීනි කෙහෙල් තියන්නේ? ඒකනේ අඹුල් ගේන්න කිව්වේ. උඹට සිංහල තේරෙන්නේ නැහැ, අර හසන්තට තේරෙන්නේ නැහැ. ඌට මෙලොව මගුලක් තේරෙන්නේ නැහැ. ඌට මං සිංහලෙන් කිව්වේ ඌට කෙහෙල් ගේපන් උඹට කැවිලි ගේපන් කියලා. දැන් මොකද මේ උඹට මං කෙහෙල් ගෙනලා තියෙන්නේ? හසන්තයට කෝල් කරලා කියපන් දැන්වත් මේ ඇඹුල් ලවරියක් අරන් එන්න කියලා ටක් ගාලා තව විනාඩි 10 මේක පටන් ගන්න තියෙන්නේ. මොන මගුලක් කරලාද මං දැන්? දැන් ඔක අපි ගන්නද? මෙහෙ තියන්. කියන සිංහල තේරෙන එක දැන් ඉතින් මේක තොටයි මට තමයි මේක දැන් කන්න වෙන්නේ. විසි කරන්නේ. උත්සව වලට කවුද බලලා සීනි කෙහෙල් තියන්නේ? යකෝ මේ ඇඹුල් කෙහෙල්නේ. ඔව් ඉතින් හසන්තයා කිව්වා ඇඹුල් කෙහෙල් ලැවරියක් අරන් යන්න කියලා. ගෙදර තියෙන සීනි කෙහෙල් ඉඳ මං මාකට් එකෙන් ගෙනාවේ. දැන් ඉතින් උඹ එකක් ආපු එකේ මං කොහොමවත් කෝල් එකක් දීලා ගේන්න කියන්නම් නේ. තව ලැවරියක්. දැන් යකෝ අඩෝ හසන්ත ඇඹුල් කෙහෙල් ලැවරියක් ගේපන් මේ මූ ගෙනාපු එකෙන් ගෙඩියක් කෑවනේ. ඔව් බං මූ හෙන මෝඩයා මූ කෑවනේ ගෙඩියක්. ඈ? Acabou..